අයිබෝන් හරිකැටි සිංහලයට බලාපොරොත්තුවක් එකතු කරන්නට අද ඔබ සූදානම්ද? Hemas Hospital වෙනුවෙන් රැගෙන එන මීටින් ડોක්ටර් වැඩසටහන හරහා අපගේ මධ්‍යස්ථ පිළිබඳ විශේෂඥ වෛද්‍ය උදාර ජයවර්ධන මහත්මයාගෙන් බැලුම් උපදෙස් ලබා ගන්න අපට ඔබට හැකියාව තිබෙනවා. ඉතින් ඔබට මහත් ප්‍රශ්නයක් තිබෙනවා නම් අපේ එක්සෙක්ටිව් අපේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. ඒවට අපගේ වෙලාව අනුව අපේ වෛද්‍යතුමා ඔබලාට ඒකට විසඳුම ලබා දෙවි. ප්‍රශ්න තියෙනවා. අයිබෝවන් මම මදසරුභාවය පිළිබඳ විශේෂඥ වෛද්‍ය උදාර ජයවර්ධන. මදසරුභාවය එහෙම නැත්නම් මද සඵලතාවය කියලා කියන්නේ අද කාලේ බොහෝ යුවල් වලට දැනෙන කාලීන ප්‍රශ්නයක්. ඔබට ඇති ඕනෑම ගැටලුවක් निराකරණය කර ගැනීම සඳහා හේමාස් රෝහල මගින් ඉදිරිපත් කරනු ලබන Meet the Doctor වැඩසටහන සමග නොමිලේ සම්බන්ධ වීමට දැන් අවස්ථාව උදා වෙලා තියෙනවා. මේ වැඩසටහන සමග සම්බන්ධ වීම සඳහා පහත දැක්වෙන ලින්ක් එක මගින් ඔබට ලියාපදිංචි වෙන්නට පුළුවන්. Meet the Doctor වැඩසටහන තුළින් ඔබට ඇති ඕනෑම ගැටලුවක් निराකරණය කර ගැනීම සඳහා ඔබ සමග සම්බන්ධ වීමට මම බලාපොරොත්තු වෙනවා. ඉන්නේ මදසරුභාවය සම්බන්ධයෙන් ඔබලට තියෙන ගැටලු දෙකක් සම්බන්ධයෙන් රාශියක් ලැබෙන සලස්වල තියෙනවා. ඒ වයින් අපි මඩකට තියෙන ප්‍රශ්න සාකච්ඡා කරලා ලබා දෙන්න වෙනවා. ඒක ප්‍රශ්න තියෙනවා. මම විතරලා අවුරුදු එකමාරක් පුතක වෙනවා. තවම එදින ගුණේ නැහැ කියලා. මම සම්පූර්ණයෙන් නැත්නම් දුවලකට විවාහ වෙනවා. අවුරුදු තමයි අපි දෙන්න උත්සාහ කරලා විශ්ල ගැනීමක් සිදු වෙනවා. අනිත් එක ප්‍රස්තාවක් අපේ හම්බ තමයි වගේම සමාජවලදී අමිතෙක් ඉන්න පුළුවන් ඒකම වෙලා ඒක වෙන හැම නැත්නම් ඉස්සරහට අපලා ඊට පස්සේ දෙවිත් නැත්නම් උත්සාහ කරනවා ඒ විශ්ල ගැනීම අසිරිය ප්‍රශ්න වෙන අවස්ථාවක් මේක ප්‍රතිශතකින් සබ්සර්ට්ලි නැත්නම් මදසරුභාවයේ ක්ලාසික තමයි हमारे प्रोत्साहन कर इसमें गणित में मोखरी मेरी प्रदान सकते परीक्षण करला एक आवश्यक Translation කියලා හඳුන්වනවා. Translation එකේ පස්සේ විලා භාෂා තුන ඉස්ලෙත් මේක තමයි ඉස්ල ගැනීම එක. දැන් ඉන්න ප්‍රශ්න
පරිපූර්ණයි බොහෝ දෙනෙක් පටින අනුකම්පිත තිබෙනවා ගෙවරම බෙහෙත් ගැන ඒක පේෂන්ට් කෙනෙක් වාශකින් අපිට අනුකම්පිත වෙනවා ඒ පේෂන්ට් එයා මනස කරන පරීක්ෂණ කියලා ඒ වගේම එයා වෙන වෛද්‍යවරු මොන ගෙහිලා තියෙනවා එයා කියලා තියෙන්නේ ඉන්නවල දෙයක් ගන්න කියලා මේක හරිද මේක කරන්න හොඳද කියලා එක තමයි කියන්නේ අහලා තියෙන්නේ ડોક્ટર ඒ ප්‍රශ්නෙට පිළිතුරු දෙන්න කලින් සමහරක් අපිට එකතු වෙලා ඉන්න කට්ටිය කියනවා මේකේ සම්බුද්ධ කපහැදිලි කියන එක පොඩ්ඩක් අපි හරි ලස්සන විනාඩියක කාලයක් දෙන්න වැඩි සිටින කට්ටිය අපි ඒක හරි ලස්සනම ඒ ප්‍රශ්නෙට උත්තරයට යොමු වෙන්න.
අපි හිතනවා ඇහෙන්නේ නැහැ කියපු ප්‍රශ්නයට දැන් පිළිතුර හම්බෙලා ඇති කියලා දැන් ඔඩියෝ එක ක්ලියර් ඇති. කලින් ડોක්ටර් යොමු කරපු ප්‍රශ්නේ තමයි ડોක්ටර් මේ විවාහ වෙලා අවුරුද්දක් විතර ගත වෙනවා දරුවන් නැහැ. ડોක්ටර් කෙනෙක් මේ පරීක්ෂණ මොන හරි තියනවාද ඒ සම්බන්ධයෙන් කරන්න. ડોක්ටර් කෙනෙක්ව හමු වෙන්න කියලා තියෙනවා. එතකොට ඩිම්බ මෝරණ බෙහෙත් බීලා එන්න කියලා තමයි කියලා තියෙන්නේ. නමුත් ඒක කරන්න පුළුවන් ද පරීක්ෂණ නොකර කියන තමයි ප්‍රශ්නය. සාමාන්‍යයෙන් මෙහෙමයි. සරුභාවයට වැදගත් වෙන කාරණා කීපයක් තියෙනවා. එතකොට එන අදාළ යුවල අනුව අපි කරන ට්‍රීට්මන්ට් ප්ලෑන් කරන විදිහ වෙනස් වෙන්න පුළුවන්. බලපාන කාරණා තමයි එකක් ඔබේ වයස. විශේෂයෙන්ම කාන්තාවගේ වයස ගොඩක් වැදගත්. ඒකට හේතුව තමයි කාන්තාවක අපි දන්නවා ඩිම්බ අලුතෙන් නිෂ්පාදනය වෙන්නේ නැහැ. ඒකින්ද ඩිම්බ කෝෂයේ තියෙන ඩිම්බ ප්‍රමාණාත්මකව අඩු වෙනකොට ප්‍රෙග්නන්ට් වෙන්න තියෙන හැකියාව අඩු වෙනවා. ඒත් ඔබේ වයස අනුව ගන්න තීරණය වෙනස් වෙනවා. දෙවෙනි දේ තමයි සමහරවිට කාන්තාවගේ විශේෂම කාන්තාව ගැන අපි කතා කරන්නේ වැඩිපුරම ප්‍රෙග්නන්සි එකට දායක වෙන්නේ කාන්තාවින්ද මොකද මාස 9ක්ම බබා තියාගන්නේ කාන්තාවින්ද. ඒතර කාන්තාවගේ ස්ථූල භාවය වැඩි නම් තරබාරු භාවය වැඩි නම් ඒකින්දත් ගැටලු ඇති වෙන්න පුළුවන්. තුන්වෙනි කාරණාව පරීක්ෂණ කරනවනේ ඔබේ වෛද්‍යවරයා පරීක්ෂණ කරනකොට පුරුෂයා හා කාන්තාව දෙපාර්ශ්වයෙන්ම පරීක්ෂණ කරන්න ඕනේ. පුරුෂයාගේ ගත්තොත් එහෙම ශුක්‍රාණු සාම්පලයක් බැලීම අවශ්‍ය වෙනවා. ශුක්‍රාණු සාම්පලය බලන්නේ ශුක්‍රාණු ප්‍රමාණාත්මක තියෙනවද අවශ්‍ය පරිදි. ශුක්‍රාණු වලට චලනය වීම හැකියාව හොඳින් තියෙනවද. ඒ වගේම තව එකක් අපි බලනවා අපි ශුක්‍රාණු වලට බලාපොරොත්තු වෙන එක ෂේප් එකක් තියෙනවා. ඒ කියන්නේ හිසක් කඳක් වලිගයක් තියෙන ඕනේ කියලා තමයි ශුක්‍රාණු කියන්නේ. නමුත් ගොඩක් ගත්තාම ශුක්‍රාණු සාම්පල් එකේ තියෙනවා මේ සාමාන්‍ය බලාපොරොත්තු වෙන හැඩයෙන් තියෙන්නේ නැහැ. ඒතකොට කොච්චර ශුක්‍රාණු ප්‍රමාණයක් normal shape එකෙන් තියෙනවද කියන එකත් අපි assess කරලා බලනවා. කාන්තාවගේ ගත්තොත් එහෙම කාන්තාවගේ අපි බලාපොරොත්තු වෙන්නේ පරීක්ෂණ කිරීම මගින් ඩිම්බ කෝෂයේ තියෙන ඩිම්බ ප්‍රමාණය ගැන අවබෝධයක් ලබා ගන්න. ඩිම්බ පිළිවෙලින් ක්‍රමවත් මෝරනවාද කියන ගැන අවබෝධයක් ලබා ගන්න. ඊට අමතරව ගර්භාෂය දෙපැත්තේ තියෙන පැලෝපිය නාලවල අවහිරතාවයක් තියෙනවද නැද්ද කියලා පරීක්ෂා කර ගැනීමත්. ගර්භාෂයේ තත්ත්වය, ඒ කියන්නේ ගර්භාෂයේ කෙටි තියෙනවද, ගර්භාෂ කුහරයට යම් මස් වැදලි වගේ ඒවා තියෙනවද කියලා පරීක්ෂා කරලා බලා ගන්න එක. ඉතින් ඔබේ වෛද්‍යවරයා සමහර ලාවට ඔබට කෙලින්ම ප්‍රතිකාරත් නොකර විතර මෝරණ බෙහෙත් බීලා එන්න කියන්නේ නැත්තේ සමහර ලාවට ඔබේ ඔබ සමග සාකච්ඡා කරනකොට ඔහු හිතන්නේ ඇති ඔබ විවාහ වෙලා ඉන්නේ අවුරුද්දක් පමණයි. ඔබේ සමහර ලාවට මෙන්සස් හැදෙන එකත් ක්‍රමවත්ම සිද්ධ වෙනවා වෙන්නත් පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවලදී සමහර ලාවට අපිට කියන්න පුළුවන් සාමාන්‍ය විදිහට එහෙම නැත්නම් සුළු ප්‍රතිකාරයක් අරගෙන ටික කාලයක් බලලා සාර්ථකුන් නැත්නම් පරීක්ෂණ වලට යොමු කරන්න කියන අදහසින් වෙන්න ඇති. එහෙම කියන්නේ නැත්තේ. නමුත් මද ස්වරූපයෙන් පෙළෙන යම්කිසි වලක් ආවොත් මම අර ඉස්සෙල්ලා කිව්ව පුරුෂ පාර්ශවය සහ ස්ත්‍රී පාර්ශවය කරන පරීක්ෂණ කිරීම තමයි සාමාන්‍ය සම්ප්‍රදාය. ડોක්ටර් ඒ ප්‍රශ්නේ ડોක්ටර් මේ ඩිම්බ මෝරණ බෙහෙත් ගැන කතා කරපු නිසා ඒත් එක්කම යාවෙන තව ප්‍රශ්නයක් තියෙනවා. මැරි කරලා මාස 9යි ඩිම්බ මෝරණ බෙහෙත් දෙවතාවක් ගත්ත නමුත් සාර්ථක වුණේ නැහැ. සාමාන්‍යයෙන් මැරි කරලා මාස 9න් අපි ප්‍රතිකාර පටන් ගන්නෙ නැහැ. මේ වයස අවුරුදු 35ට අඩු නම්. සාමාන්‍යයෙන් අවුරුදු 35ට වැඩි එක්කෙනෙක් නම් මාස 6කට පස්සේ පිළිසිඳ ගැනීමක් සිදු වුනේ නැත්නම් ප්‍රතිකාර පටන් ගන්නවා. නමුත් මාස 30 අවුරුදු 35ට වඩා අඩු කාන්තාවක් නම් ඉන්නේ අපිට අවුරුද්දක් වුණත් බලන් ඉන්න පුළුවන් පිළිසිඳ ගැනීමක් සාමාන්‍ය විදිහට වෙයිද කියලා විශේෂ වෙනත් හේතුවක් නැත්තම්. ඒ කියන්නේ කලින් අඳුරගත්ත ශුක්‍රාණු වල ගැටලුවක්, කලින් අඳුරගත්ත මොකක් හරි කාන්තාවගේ තිබෙන රෝගයක් වගේ දෙයක් නැත්තම්. දැන් ඔබ මාස 9න් මාස 9ක් වෙනවා මැරි කරලා නමුත් බබාලා නැහැ. ඒක ඩිම්බ මෝරණ බෙහෙත් දෙවතාවක් අරගෙන තියෙනවා නමුත් සාර්ථක වෙලා නැහැ. මම උපකල්පනය කළොත් ඔබේ වෙන ගැටලු නැහැ. රෝග තත්ත්වයන් නැහැ. එහෙම නැත්නම් ඔබේ පුරුෂයාගේ නැත්නම් පිරිමි පාර්ශ්වයේ ගැටලුවක් නැහැ කියලා. දැන් ඩිම්බ මෝරණ බෙහෙත් අපි ගත්ත පමණින්ම අපිට කියන්න බෑ 100%. ඒ කියන්නේ අනිවාර්යෙන්ම යම් ගැනීමක් සිද්ධ වෙනවා කියලා. සාමාන්‍යයෙන් අපි ප්‍රතිකාර ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි විතර මෝරණ. එහෙම නැත්නම් ඩිම්බ මෝරණ බෙහෙත් පමණක් අරගෙන උත්සාහ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඩිම්බ මෝරණ බෙහෙත් අරගෙන විතර මේරුවට පස්සේ ධාතු තැන්පත් කිරීම IUIs වලට යන්න පුළුවන්. එහෙමත් නැත්නම් නලදරු තාක්ෂණය කරා යොමු වෙන්න පුළුවන්. ඉතින් ප්‍රතිකාර ක්‍රම තුනෙන් සරලම ප්‍රතිකාර ක්‍රමය තමයි ඩිම්බ මෝරණ බෙහෙත් පමණක් අරන් උත්සාහ කරන එක. සාමාන්‍යයෙන් ගත්තොත් ඒ වගේ උත්සාහ කළාම එක මාසයක සාර්ථක වෙන්න දින chance එක සාමාන්‍යයෙන් 12% වගේ. ඉතින් එතකොට
යම් මාස ප්‍රමාණයක් ඔබට උත්සාහ කරන්න වෙයි සැලකිය යුතු සාර්ථකත්වයක් බලාපොරොත්තු වෙන්න. නමුත් දැන් අපි සාමාන්‍යයෙන් දෙන උපදෙස් තමයි ටික කාලයක් උත්සාහ කළාට පස්සේ වෙන ගැටලු නැති එක්කෙනෙක් මාස කිහිපයක් උත්සාහ කළා ඊළඟ පියවරට හුවමාරු වෙන එක තමයි වඩා සුදුසු දෙය වෙන්නේ. ඒ කියන්නේ විතර මෝරණ බේත් පමණක් ගත්ත එක්කෙනෙක් පුළුවන් ටික කාලයක් try කළාට පස්සේ ධාතු තැන්පත් කිරීම වලට යොමු වෙන්න. ධාතු තැන්පත් කිරීම වලට යොමු වෙලා සාමාන්‍යයෙන් ඒ කියන්නේ 6 පාරක් විතර උත්සාහ කරන්න කියලා. 6 පාරක් විතර උත්සාහ කළා සාර්ථකුනේ නැත්නම් නලදරු තාක්ෂණයට යොමු වෙන්න. ඒක step wise යන treatment protocol එක. Doctor, තව ප්‍රශ්නයක් තියෙනවා. What are the essential food නැත්නම් diet to induce fertility? It's like this. So what we in English, right? ප්‍රශ්නය යොමු වෙලා තියෙන ඉංග්‍රීසියෙන් Dr. දෙවි. Oh, so what we would say is that you need to take a balanced, nutritious diet. We would advise you to take foods that are rich. I mean, like the fresh fruits and fresh vegetables, and a lot of fish, and try to avoid frozen foods and artificial food items. ඒ අරුණහම ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඩයට් එක ගත්තාම වැඩිපුර අපිට කියන්න පුළුවන් වෙන්නේ ෆ්‍රෙෂ් දේවල්. ඒ කියන්නේ අලුත් එළවලු අලුත් පළතුරු වගේ දේවල් ගන්න, මාළු වගේ දේවල් කැමරට ගන්න, අර ෆ්‍රෝසන් ෆුඩ් සීතකල ආහාර අර සුපර් මාකට් එකේ තියෙන ෆ්‍රෝසන් ෆුඩ් ටිකක් අඩු කරනවා නම් හොඳයි. ඊට අමතරව රසකාරක දාපු ආහාර පොඩක් අඩු කරනවා නම් හොඳයි. ඒ අරුණහම විශේෂයෙන්ම යොමු වෙන්න පුළුවන් ඩයට් එකක් කියලා නෑ. සාමාන්‍යයෙන් ඔබ ගන්න ඩයට් එක ප්‍රමාණවත් වෙනවා. ડોક્ટર අපිට තවත් ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා. ડોක්ටර් මන් දැන් මාස 3ක ඉඳලා ලෙට්‍රසෝල් බීලා day 12 ස්කෑන් එක කරලා ඔවිඩක් ඉන්ජෙක්ෂන් එක ගන්නවා. ඒ තාම ප්‍රෙග්නන්ට් උනේ නැහැ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා ටෙස්ට් මොනවා හරි කරන්න තියෙනවද? ඒක දැන් මම කලින් කිව්වා වගේ අර ලෙට්‍රසෝල් බීලා ප්‍රතිකාර ක්‍රමයේ ගිහිල්ලා ඒ කියන්නේ lateral scan එක කරලා injection එක ගහලා සාමාන්‍ය විදිහට උත්සාහ කරන මේක අපි හඳුන්වන්නේ ovulation induction and timed intercourse කියලා. එතකොට ඒ වගේ ප්‍රතිකාර මේක සරල ප්‍රතිකාර ක්‍රමයක්. එතකොට සාමාන්‍යයෙන් එකට බලාපොරොත්තු වෙන්නේ එක මාසෙක අපි 12ක් විතර chance එකක් තමයි pregnant වෙයි කියලා. එතකොට දැන් ඊළඟ ස්ටෙප් එක මම කිව්වේ ධාතු තැන්පත් කිරීමක් වගේ එකට යන එක. ඉතින් අපිට ඒක නෙගටිව් වූ පමණින්ම ගැටලුවක් තියෙනවා කියලා කියන්න බෑ. හැබැයි පරීක්ෂණ ඔබේ කරලා නැත්නම් ඒ පරීක්ෂණ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම පැලොපිනාල චෙක් කරලා නැත්නම් වෙනත් ඔබේ රුධිර පරීක්ෂණ පුරුෂයාගේ ශුක්‍රතරලයේ පරීක්ෂණ කරලා නැත්නම් ඒ පරීක්ෂණ කරලා මොනවත් වෙනත් ගැටලුවක් තියෙනවද කියලා අඳුනා ගැනීම සුදුසුයි. ඒක අනුව සමහරවිට ප්‍රතිකාර ක්‍රම වෙනස් වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා how to get pregnant when suffering from adenomyosis and fallopian tube block via IUI or IVF if naturally conceiving is not possible. මේ කියන්නේ ලේසි ප්‍රශ්නයක් නෙමෙයි, ටිකක් පැහැදිලි කරන්න අමාරු එකක්. එකක් තමයි මේ adenomyosis කියලා තත්වයක් තියෙනවා. adenomyosis කියලා කියන්නේ ගර්භාෂයේ ඇති වෙන එක්තරා තත්වයක්. මේ ගර්භාෂයේ මේ කන්ඩිෂන් එක ආවට පස්සේ ටිකක් ගර්භාෂය ඉදිමෙනවා. ගර්භාෂ බිත්තියේ යම් වෙනස්කම් සිද්ධ වෙනවා. ඒතර ඇඩ්නොමයෝසිස් කියන තත්ත්වය සමහරලාවට අර ඒක ටිකක් වැඩි වුණොත් එimhe ඇඩිනොමයෝමා කියලා වගේ දේවලුත් හැදෙන්න පුළුවන්. දැන් ඒ වගේ අවස්ථාවක් තියෙනවා නම් ශල්‍ය කර්මයක් වගේ කරලා ඒ තියෙන ඇඩ්නොමයෝසිස් කොටස යම් ප්‍රමාණයක් ඉවත් කරන්න පුළුවන්. නමුත් දැන් ඔබ කියන ඔබේ ප්‍රශ්නේ හැටියට ඇඩ්නොමයෝසිස් වලට අමතරව ෆැලෝපියන් නාලයේ ප්‍රශ්නකුත් තියෙනවා. ෆැලෝපියන් ටියුබ් එකේ බ්ලොක් එකකුත් තියෙනවා. ඒතර ෆැලෝපියන් ටියුබ්ස් අපිට දෙකක් තියෙනවානේ. ඒතර ෆැලෝපියන් ටියුබ් එකක්ද බ්ලොක් වෙලා තියෙන නැත්නම් දෙකම බ්ලොක්ද කියන එක මේකේ සඳහන් වෙලා නැහැ. ඇඩිනොමයසිස් මොකක් හරි ඇඩිනොමයසිස් තිබුණා හෝ නැතුව හෝ ෆැලෝපියන් නාල දෙකම අවහිර වෙලා නම් අන්න ඒ වගේ අවස්ථාවලදී සාමාන්‍ය විදිහට හෝ IUI මගින් ප්‍රෙග්නන්ට් වෙන්න පුළුවන් කමක් නැහැ. ඒකට යන්න පුළුවන් ක්‍රම දෙකයි තියෙන්නේ. එක්ක ෆැලෝපියන් නාලේ තියෙන අවහිරතාවය අපිට නිවැරදි කරන්න පුළුවන් එකක් නම් ඒක නිවැරදි කරලා ශල්‍ය කර්මයක් මගින් ඒක අවහිරතාවය අයින් කරලා සාමාන්‍ය විදිහට හරි IUI මගින් උත්සාහ කරන්න පුළුවන්. එහෙම නැත්නම් නලදරු තාක්ෂණයට කෙලින්ම යොමු වෙන්න පුළුවන්. මේ දෙකෙන් මම හිතන්නේ වඩා සුදුසු දේ නලදරු තාක්ෂණයට යොමු වෙන එක කියලා. ඒතර ඇඩ්නොමයසිස් තත්ත්වය වගේ තියෙනවා නම් නලදරු තාක්ෂණයට යොමු වුණාත් ඒකේ බලපෑමක් තියෙන්න පුළුවන් අර ඉම්ප්ලාන්ටේෂන්. ඒ කියන්නේ කලලේ ගිහිල්ලා ගර්භාෂ බිත්තියට හයි වෙන්න ඕනනේ. අන්නේ හයි වෙන ක්‍රියාවලියට යම් බලපෑමක් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඇඩ්නොමයසිස් තත්ත්වය නැති එක්කෙනෙකුට සාපේක්ෂව ඇඩ්නොමයසිස් තියෙන එක්කෙනෙක්ගේ පිළිසිඳ ගැනීමේ හැකියාවේ අඩුවක් සිද්ධ වෙනවා කුමන තාක්ෂණය පාවිච්චි කරොත්. ડોක්ටර් අපිට තවත් ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා.
ડોક્ટર මගේ පැලෝපියන් ටියුබ් දෙකම අයින් කරලා තියෙන්නේ එක්ටොපික් වෙලා. එහෙම වුණහම IUI වලින්වත් ප්‍රෙග්නන්ට් වෙන්න බැරිද? පැලෝපියනාල දෙකම ඉවත් කරලා නම් IUI ප්‍රතිකාර ක්‍රමයෙන් මගින් ප්‍රෙග්නන්ට් වෙන්න බෑ. ඒකට හේතුව IUI ප්‍රතිකාර ක්‍රමයෙන් ප්‍රෙග්නන්ට් වෙන්න නම් ඇඟ ඇතුලේ ඔබ කාන්තාවක් ඔබේ ඇඟ ඇතුලේ ඩිම්බ කෝෂයෙන් පිට වෙන ඩිම්බයයි ශුක්‍රාණුවේ මුණ ගැහෙන ක්‍රමයක් තියෙන්න බෑ. මේ ඩිම්බයයි ශුක්‍රාණුවේ මුණ ගැහිලා දෙක සංශ්ලේෂණය වෙන ක්‍රියාවලිය සිදු වෙන්නේ පැලෝපියනාලය ඇතුලේ. ඒතර පැලෝපියනාල දෙක අයින් කළා නම් මේ ක්‍රියාවලිය සිදු වෙන්න විදිහක් නැහැ. අනේ වගේ අවස්ථාවලදී ඔබට නලදරු තාක්ෂණයට යොමු වෙන්න සිද්ධ වෙනවා. මොකද නලදරු තාක්ෂණයේදී අපි කරන්නේ පිරිමියාගෙන් ගන්න ශුක්‍රාණුයි ඔබේ ඩිම්බ කෝෂයේ තියෙන බිත්තරයි එළියට අරගෙන අපි ලැබොරටරි කන්ඩිෂන් එකදී පරීක්ෂණාගාර තත්ත්වයටදී දෙක සංශ්ලේෂණය වෙන්න ඉඩ හැරලා හැදෙන කලලය ගර්භාෂය තුළ තැන්පත් කරනවා. IVF එකට යනවා නම් පැලෝපියනාල අවශ්‍ය නැහැ. නමුත් IUI එකට යනවා නම් පැලෝපියනාල දෙකම හෝ දෙකෙන් එකක්වත් අවශ්‍ය වෙනවා. ඇත්තම ડોක්ටර් එයා අහලා තිබුණේ එහෙම වුණාම IVF වලින්වත් ප්‍රෙග්නන්ට් වෙන්න බැරිද කියන එක. IVF වලින් ප්‍රෙග්නන්ට් වෙන්න පුළුවන්. මොකද IVF වලින් ප්‍රෙග්නන්ට් වෙනවා නම් අපිට අවශ්‍ය කලලය සහ ගර්භාෂය විතරයි. ඔබේ ගර්භාෂය හොඳ නම් ඔබට දරුවෙක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ලිංගික එකතු වීමකදී ශුක්‍රාණු පිට නොවීමට බලපාන හේතු මොනවාද? විවිධ හේතු තියෙන්න පුළුවන්. මේකට ඕගනික් and ඉනෝගනික්. ඒ කියන්නේ සමහරවිට මානසික හේතු තියෙන්නත් පුළුවන්. මානසික හේතු කියන්නේ සමහරවිට ආතතිය වෙන්න පුළුවන්, සමහරවිට කාර්යබහුලත්වය, මහන්සි වීම, ඒ වගේ දේවල් වෙන්නත් පුළුවන්. ඒ අවස්ථාවේදී තියෙන gedara තත්වය, වටපිටාව හේතු, ඒ වගේ දේවල් බලපාන්නත් පුළුවන්. එහෙම නැතුව යම් ෆිසිකල් කන්ඩිෂන්ස් තියෙන්න පුළුවන්. ඒව බලපාන්නත් පුළුවන්. මම හිතන්නේ හොඳම දේ ශුක්‍රාණු පිට නොවීමේ ප්‍රශ්නයක් තියෙනවා නම් වෛද්‍යවරයෙකුට ගහින් තමයි වඩා සුදුසු වෙන්නේ. මොකද ඒක ඒ වගේ දෙයක් තියෙනවා නම් පරීක්ෂණ සමහර වෙලාවට අවශ්‍ය වෙන්න පුළුවන්. පරීක්ෂා කරලා සමහරවිට මේක නිවැරදි කරන්න පුළුවන්. ડોක්ටර් ප්‍රශ්නයක් තියෙනවා රිපීටඩ් මිස්කැරේජස් ගැන. ඒ කියන්නේ අවුරුදු 3ක් මැරි කරලා ඉඳලා තියෙනවා. දෙවැනි අවුරුද්දේදී ප්‍රෙග්නන්ට් වෙලා තියෙනවා. නමුත් මාස 3කින් මිස්කැරේජ් එකක් වෙලා ඊට පස්සේ ආයෙත් නැවත කන්සීව් වෙලා තුන්වෙනි අවුරුද්දේදී හැබැයි ආයෙත් මිස්කැරේජ් එකක් වෙලා ඒකත් මාස 3කින්. ඇයි මෙහෙම ආයෙත් වෙන්නේ ડોක්ටර් කියලා තමයි. يعني මිස්කැරේජස් දෙකක් වෙලා තියෙනවා. දැන් මිස්කැරේජ් කියන දේ දුර්ලභ දෙයක් නෙමෙයි. මිස්කැරේජ් කියන එක ගොඩාක් කොමන් දෙයක්. අපි ඒක හැබැයි හේතු අපි හොයන්න ගන්නේ මේක රිපීටඩ්ලි වෙන්න ගත්තොත්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කියන්නේ මිස්කැරේජස් 3ක් සිද්ධ වුණොත් අපි හේතුවක් හොයාගන්න ඕනේ. සමහර ලාවට මිස්කැරේජ් දෙකක් වුණ එක්කෙනෙකුගේ වුණත් සමහර ලාවට ගැටලුවක් තියෙනවද කියලා වෛද්‍යවරයා පරීක්ෂණ කරන්න අවශ්‍ය වෙන්න පුළුවන්. හේතු ගත්තොත් එහෙම විවිධ හේතු තියෙන්න පුළුවන්. එකක් තමයි අපි හේතු කාණ්ඩ දෙකකට බෙදුත් එහෙම කල්ලේ තත්ත්වය සහ ගර්භාෂයේ තත්ත්වය කියලා අපිට ප්‍රධාන වශයෙන් දෙකකට බෙදන්න පුළුවන්. ඊට අමතරව වෙනත් තියෙන කායික රෝග, හෝමෝන වල වෙනස්කම් වගේ දේවලුත් බලපාන්න පුළුවන්. කල්ලේ තත්ත්වය ගත්තොත් එහෙම කල්ලේ තියෙන ක්වොලිටි එක හොඳ ක්වොලිටි කල්ලයක් නම් සාමාන්‍යයෙන් පිළිසිඳ ගැනීමක් වෙන්න තියෙන chance එක වැඩි. සමහර ලාවට කල්ලේ එක ජාන ගැටලු වගේ දේවල් තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම මිස්කැරේජ් වෙනවෙන් බහුතරය ගත්තොත් එහෙම මොන හරි ජෙනටික් ඉෂුස්, ක්‍රොමෝසෝමල් ඇබ්නෝමැලිටිස් වගේ කියන්නේ ජාන ප්‍රශ්න තියෙනවා තමයි වැඩිපුර දකින්න ලැබෙන්නේ. ඊට අමතරව ගර්භාෂය ගත්තොත් එම ගර්භාෂයේ යම් ඇඩිනොමයොසිස් වගේ තත්ත්වයක් තියෙනවා නම් ඊට අමතරව ෆයිබ්‍රොයිඩ්ස් වගේ එහෙම නැත්නම් පොලිප්ස් වගේ මොකක් හරි ගර්භාෂයේ තියෙන යම් වෙනස්කම් තියෙනවා නම් එතකොටත් මිස්කැරේජ් වෙන්න තියෙන chance එක වැඩි වෙන්න පුළුවන්. ඊට අමතරව කාන්තාවගේ විවිධ කායික රෝග තියෙනවා නම් තයිරොයිඩ් ග්‍රන්ථියේ ගැටලු, දියවැඩියා ගැටලු, වෙනත් හෝමෝන ප්‍රශ්න වගේ තියෙනවා නම් ඒවත් මිස්කැරේජස් වලට බලපාන්න පුළුවන්. ඉතින් වඩා සුදුසු දේ තියෙන්නේ මිස්කැරේජස් දිගින් දිගට වෙනවා නම් පරීක්ෂණ කරලා බලන්න වෙනවා. පරීක්ෂණ ගත්තාම ස්ක්‍රීනින් ටෙස්ට්ස් අපිට කරන්න වෙනවා. කාන්තාවගේ මොන හරි ගැටලුවක් අඳුර ගන්න පුළුවන්ද? ගර්භාෂයේ තත්ත්වය බලන්න සමහරවිට ස්කෑන් පරීක්ෂණයක් එහෙම නැත්නම් හිස්ට්‍රොස්කෝපික් පරීක්ෂණයක් වගේ කරන්න අවශ්‍ය වෙන්න පුළුවන්. ඊට අමතරව පුරුෂයාගේ කාන්තාවගේ දෙපාර්ශ්වයෙන්ම ජාන පරීක්ෂණයක් සමහර ලාවට කරන එක අවශ්‍ය වෙන්න පුළුවන්. නමුත් එක මිස්කැරේජ් එකක් වුණ පමණින්ම ඒක අපි හේතුවක් හොයන්න කලබල වෙන්නේ නැහැ. නමුත් repeatedly ඒ කියන්නේ recurrent pregnancy losses වෙනවා නම් අපිට හේතුවක් එවීම අවශ්‍ය වෙනවා. හැබැයි එහෙම අපි පරීක්ෂණ කළාට බහුතරයකගේ අපිට මේකයි හේතුව කියලා කියන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේම මේ recurrent miscarriages වෙච්ච බහුතරයක් ඊට පස්සේ සාමාන්‍ය විදිහට pregnant වෙලා දරුවෙන් හම්බ වෙන අවස්ථාවන් තමයි අපි ගොඩක් දකින්නේ. නමුත් මොකක් හරි ගැටලුවක් අඳුනගත්තොත් ඒ ගැටලුවට අපිට
ප්‍රතිකාර කරන්න පුළුවන්. ඒ මගින් ඊළඟ ප්‍රෙග්නන්සි එක සාර්ථක වෙන්න තියෙන chance එක වැඩි කරනවා. Dr. තව ඉංග්‍රීසියෙන් ප්‍රශ්න දෙකක් යොමු කරලා තියෙනවා. What is the probability of a successful IVF for someone who has endometriosis and has gone through few failed IUIs? So that will depend on many things. I mean, we So can. just to interrupt, Doctor, Yeah. there's another follow-up question to the same question. What can someone with the above condition also do to improve the success rate of the IVF? So you have endometriosis and you have gone through few IUIs. Few failed IUIs. So there are few factors that would influence the success of IVF. One is, of course, I would be simply the quality of sperms, quality of eggs, and the quality of the embryo, the condition of the womb, and the general well-being. So one most important factor that affects the quality of the eggs and the embryo is the age of the woman. So if you're a younger woman, you are more likely to have a better quality embryo. If you're an older woman, you're less likely to have a quality embryo compared to a younger person. On top of that, if you have endometriosis, that could further affect your chances because it could affect the quality as ovulation, and also sometimes in endometriosis, we might see that the ovaries are adhered and it's less accessible when we are trying to retrieve the eggs while doing an IVF treatment cycle. So I would say we cannot give, I mean, without knowing the age, I cannot give you a number saying that this could be your success rate, but generally for what we would say overall, the success of a person who doesn't have endometriosis or any other significant condition would be around 40%. So if you have endometriosis, the chances of success would be a little lower than that. Important thing is if we are able to make a good quality embryo and if we are able to prepare our womb to a very satisfactory level, then the chances of a successful outcome after IVF would be even maybe sometimes 50-60% or maybe more than that as well. But overall number is less than that because we can't say that every person will be able to get a excellent quality embryo. Yeah. I don't know whether that answered the question. I hope that that is useful for your, useful to you to make a decision on IVF in the future. Yeah. But I would say like if you have tried IUIs only, and the other thing is, of course, since you have said that endometriosis is there, the severity of endometriosis also matters. It could be mild, it could be moderate, it could be severe. If it is severe endometriosis, the advice is to go for IVF straight away. But if it is just mild endometriosis, you can try other methods before embarking on IVF. ડોક્ટર අපිට Facebook හරහා බබෙක් බලාපොරොත්තු වෙන අම්ම කෙනෙක් ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා. ડોක්ටර් මම වෙනත් ડોක්ටර් කෙනෙකුගෙන් කෙනෙක් මීට් වෙලා ඩයට් ප්ලෑන් එකක් ෆලෝ කරන ගමන් තෙල් අඩු වෙන්න බෙහෙතක් බොනවා. ඒ ටැබ්ලට් එක ගන්නකොට ඇඟේ තෙල් පිට වෙනවා. ඕවුලේෂන් පීරියඩ් එකකින් පස්සේ බබෙක් බලාපොරොත්තු වෙන ඉද්දි ටැබ්ලට් එක ගත්තොත් ඒක ප්‍රෙග්නන්සි එකට ප්‍රශ්නයක් වෙයිද කියන එක තමයි එයා යොමු කරලා තිබුණේ. සාමාන්‍යයෙන් මම හිතන්නේ පෝෂණ වේදී විශේෂඥ වෛද්‍යවරයෙක් වෙතට වෙන්නේ නැති යොමු කරලා ඇත්තේ. ඒක වෙන්නේ නැති මම හිතන්නේ ඩයට් ප්ලෑන් එකක් සහ ටැබ්ලට් එකක් ගැන කිව්වේ. දැන් ඕනෑම ප්‍රතිකාරයක සාර්ථක වීම සඳහා ඔබේ අර ශරීර ස්කන්ධ දර්ශක BMI කියලා කියන එක අපි 30කට වඩා අඩුවෙන් තියෙනවා නම් තමයි වඩා යෝග්‍යයි කියලා කියන්නේ. ඒකට හේතුව ඇඟ තරබාරු වෙන්න ඇඟේ තියෙන තෙල් තට්ටු වැඩි වෙන්න ඒකෙන් අර ඇඟේ සාමාන්‍යයෙන් අපිට වැදගත් වෙන හෝමෝන්ස් reproductive hormones ඒ කියන්නේ ඔසප් චක්‍රයේ විතර මේ ක්‍රියාවලට වැදගත් වෙන හෝමෝන් වලට බලපෑමක් ඇති වෙලා ඒක ක්‍රමවත් නොවෙන්න පුළුවන්. ඒකින්ද තමයි අපි උපදෙස් දෙන්නේ සමහරවිට BMI අගේ 30ට වඩා වැඩි එක්කෙනෙකුට ශරීරයේ බර අඩු කරගෙන පැමිණෙන්න එහෙම අඩු කරගෙන ආවට පස්සේ තමයි ප්‍රතිකාර ක්‍රමය ඒ කියන්නේ fertility treatment එක අපි පටන් ගන්න කියලා. ඉතින් ඔබේ බර BMI අගේ 30ට වඩා අඩුයි නම් ඒ දැන් ඔබ ඩයට් ප්ලෑන් එක ඉන්නවනම් එතකොට ඔබට මගේ පැත්තෙන් නම් මට හිතෙන්නේ බෙහෙත් එක ගැනීම අත්‍යවශ්‍ය නැහැ. නමුත් මම හිතන්නේ වඩා සුදුසුයි පෝෂණ වේදී වෛද්‍යවරයා සමග සාකච්ඡා කරලම බෙහෙත් එක නවත්තන එක. fertility treatment එකක් ගන්නකොට සාමාන්‍යයෙන් බෙහෙත් එක නොගෙන ඉන්න තරමට හොඳයි. ඒ කියන්නේ ඔබේ ශරීර ස්කන්ධ දර්ශක යෝග්‍ය තත්ත්වයට ඇවිල්ලා නම් එහෙම බෙහෙත් එකක් ගන්න එක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඔබ අවශ්‍ය ටාගට් එක achieve කරලා තියෙන හින්දා.
හැබැයි වඩා සුදුසු දේ තමයි ආයි බර වැඩි වෙන්නේ නැතිව තියාගන්න එක. ඒක සාමාන්‍යයෙන් ව්‍යායාම සහ ආහාර පාලනය කරගන්න පුළුවන් දෙයක්. අපිට තවත් ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා වෛද්‍යතුමනි. එක්ටොපික් ප්‍රෙග්නන්සි එකක් වෙලා අවුරුද්දක් ඇතුළත ප්‍රෙග්නන්ට් වෙලා තියෙනවා මේ patient. ඒක ලෙට්‍රසෝල් සහ ඔවිඩක් බෙහෙත් එක අරගෙන ඒත් මාස 3න් බබාගේ heart beat එක නැතුව වොෂ් කරලා අයින් කරලා තියෙනවා. එතකොට පස්සේ අවුරුදු 3ක් වෙලා තාම ප්‍රෙග්නන්ට් උනේ නැහැ කියලා තමයි patient කියලා තියෙන්නේ. එතකොට වෙනත් වෛද්‍යවරයෙක් කියලා තියෙනවා මෙයාට PCOS තියෙනවා කියලා. ඒක ඒ patient අහන්නේ IUI කරලවත් ඒක සක්සස් වෙන්න පුළුවන් දෙයට. ඒ කියන්නේ IVF එකක් IUI කරලා සාර්ථක වුණේ නැහැ. මට IVF එකකට යන්න වෙයිද? IUI වලින් සක්සස් වෙන්න වෙන එකක් නැද්ද කියලා තමයි patient අහන්නේ. වයස සහ වයස UI සඳහන් කරලා නැහැ සර්. IUI කීපාරක් කරලා කියලා තියෙන්නේ සඳහන් කරලා නැහැ. එහෙමයි polycystic ovarian syndrome කියලා කියන්නේ වෙනම condition එකක්. ඒකෙදී වෙන්නේ සාමාන්‍ය polycystic ovarian syndrome තියෙන කාන්තාවගේ මේ සඵලතාවයට බලපාන කාරණාව තමයි අර අපේ ඩිම්බ කෝෂයේ තියෙන ඩිම්බ අපි කියවනේ ක්‍රමවත් මෝරන්න ඕනේ කියලා. ඒ මේරීමේ ක්‍රියාවලියට ඒකේ බලපෑමක් ඇති වෙනවා. සාමාන්‍ය මේ වගේ කාන්තාවගේ මේසස් හැදෙන එක පිළිවෙලට වෙන්නේ නැහැ. ඒ කියන්නේ විතර මෝරලා පිට වෙන එකත් ක්‍රමවත් සිද්ධ වෙන්නේ නැහැ. ඊට අමතරව මේගොල්ලන් ගත්තොත් ටිකක් තරබාරුකම වැඩි සාමාන්‍යයෙන්. ඊට අමතරව සමහරලාට අර ටෙස්ටොස්ටෙරෝන් කියන හෝමෝන් එක ඇඟේ වැඩි හින්දා මූණේ පිම්පල්ස් දාන එක සමහරලාට මූණේ රෝම වගේ එන එක හිසකෙස් ටිකක් වැඩිපුර ගැලවිලා යන එක වගේ දේවල් වෙන්න පුළුවන්. ප්‍රතිකාර ක්‍රම ගත්තොත් එහෙම polycystic ovarian syndrome තිබූ පමණින් IVF වල යොමුීමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. එතකොට polycystic තියෙන ovary තියෙන කෙනෙක් අපි හිතමු උදාහරණයක් විදිහට බර ටිකක් වැඩි නම් බර අඩු කරගන්න එක අවශ්‍ය වෙනවා අවශ්‍ය ප්‍රමාණයට. ඊට අමතරව බිත්තර මේරීමේ ක්‍රියාවලිය හරියට සිද්ධ වෙන්නේ නැත්නම් ඒකට අපිට ප්‍රතිකාර ක්‍රම මගින් එක්කෝ බොන බේත් මගින් එහෙම නැත්නම් ඉන්ජෙක්ෂන්ස් මගින් බිත්තර මෝරණ එකට සපෝට් එකක් දීලා බිත්තර මෝරණ තත්ත්වයට පත් කරගන්න ගොඩක් දුරට හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට IUI එකක් හෝ දෙකක් පමණ ඔබ සුළු ප්‍රමාණයක් නම් කරලා තියෙන්නේ ඒකෙන් අපිට කියන්න බෑ IUI සාර්ථක වෙලා නැහැ කියලා. IUI සාමාන්‍යයෙන් අපි 6ක් විතර කළාට පස්සේ සාර්ථකුනේ නැත්නම් මම හිතනවා IVF එකක් ගැන හිතන එක යෝග්‍යයි කියලා. IUIs වලින් ප්‍රෙග්නන්ට් වෙන්න පුළුවන් polycystic ovarian syndrome තිබ්බා කියලා IVF වලට කෙලින්ම යොමු වීමේ අවශ්‍යතාවයක් නැහැ. හැබැයි IUI ප්‍රතිකාර ක්‍රමය කම්ප්ලීට් කළා සාර්ථකුනේ නැත්නම් ඊළඟ ස්ටෙප් එක විදිහට IVF එකට යොමු වෙන එක සුදුසුයි. වෛද්‍යතුමනි තවත් ප්‍රශ්නයක් තිබෙනවා. මට වයස අවුරුදු 44යි. IUI 4ක් කළා. ඒත් බබාලා තවම නැහැ. වසර විවාහ වී වසර 7ක් දරුවෙක් ලබා ගැනීමට විසඳුමක් ලබා දිය හැකිද? වයස අවුරුදු 44ක් කියන තමයි ලොකුම ප්‍රශ්නේ මට පේන විදිහට. අපිට කෙලින්ම කියනවනම් වඩා සුදුසු ක්‍රමය තමයි නලදරු තාක්ෂණයට යොමු වෙන එක. හැබැයි එතකොට වඩා සුදුසු වෙන්නේ ඩෝනෙක්ස් වලින්. ඒ කියන්නේ දායක ධාතු වලින්, දායක බිත්තර වලින් කල්ල හදලා ඒ කලල ඔබේ සෝන් පුරුෂයාගේ හරි ශුක්‍රාණුක එකතු කරලා සමාවෙන්න. වෙන එක්කෙනෙක්ගේ දායක බිත්තර අරගෙන ස්වයං පුරුෂයාගේ ශුක්‍රාණුත් එක්ක එකතු කරලා කලලයක් හදලා කල්ලේ තැම්පත් කරන එක තමයි වඩා සුදුසු ක්‍රමය වෙන්නේ. ඒකට හේතුව තමයි මම කියන්නේ අර වයස 44ක් යනකොට ඇඟේ තියෙන ඩිම්බ කෝෂවල තියෙන බිත්තර ප්‍රමාණය ගොඩක් අඩු වෙනවා. සහය බිත්තර වල තියෙන ක්වොලිටි එකත් ගොඩක් අඩු වෙනවා. ඒතකොට ඒ හින්දාම ප්‍රෙග්නන්ට් වෙන්න තියෙන හැකියාව අඩුයි. ප්‍රෙග්නන්ට් වුණත් ඒ ප්‍රෙග්නන්සි එකේ මම කිව්වේ අර බිත්තර ක්වොලිටි එක අඩු හින්දා ප්‍රශ්නකාරී කලල ඇති වෙන්න තියෙන හැකියාව වැඩි. හින්දා ඒ වගේ වයස ටිකක් වැඩි පැත්තට යනකොට abortions වගේ දේවල් වෙන්න තියෙන හැකියාව ගොඩක් වැඩි වෙනවා. අවුරුදු 45 විතර එනකොට 90ක් විතර abortions වෙන්න රිස්ක් එකක් එනවා. ඒ වගේම තමයි අපි හිතමු abortions උත් වෙන්නේ නැතුව බබෙකුත් හම්බුණා කියලා බබාගේ ජාන ගැටලු වගේ තියෙන හැකියාවක් තරුණ කාලයට වඩා වැඩි වෙනවා. ඉතින් වඩා සුදුසු ක්‍රමය වෙන්නේ අර ඒ වගේ ප්‍රශ්න පුළුවන් තරම් අවම කරගන්න එක. ඒකින්ද දායක බිත්තරයක් හරි දායක කල්ලයක් හරි පාවිච්චි කරන එක වඩා සුදුසුයි. ඔබ හිතනවා නම් ඔබේ බිත්තර වලින්ම ඔබ හදා ගන්න ඕනේ කියලා උත්සාහ කරන්න පුළුවන්. හැබැයි එතකොට එහෙම හදන වඩා සුදුසු වෙන්නේ එතකොටත් නලදරු තාක්ෂණයට යොමු වෙන එක. ඒකට හේතුව තමයි නලදරු තාක්ෂණ හදන කාලේ අපිට බලන්න පුළුවන් පරීක්ෂණ කරලා ජාන ගැටලු තියෙනවද කියලා. ඒතර ජාන ගැටලු නැත්තම් ඒ කල්ල පාවිච්චි කරලා ඔබේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. නමුත් වයස යන්න සාර්ථක වෙන්න හැකියාව තා අඩුයි නලදරු තාක්ෂණයෙන් උනත්. ඉතින් වඩා සුදුසු වෙන්නේ ඩෝනෙක්ස් හරි ඩෝනෙම්රස් හරි පාවිච්චි කරලා බබෙකුට උත්සාහ කරන එක. ડોක්ටර් අපිට තවත් ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා. වොෂ් කළ පසු බබාලා ලැබීම අඩු වෙනවද කියලා එහෙම නැත්නම් ERPC කරාට පස්සේ තමයි මේක අහන්නේ මේ. අපිට එහෙමම කියන්න බෑ. දැන් සමහර වෙලාවට අර
බඩ වොෂ් කරනකොට ඇත්තටම කරන්නේ කැප් ගෙල පොඩ්ඩක් අපි ඩයිලේට් කරලා විවර කරලා ඇතුලේ තියෙන කොටස් පිළිසිඳගත්ත කොටස් වගේ දේවල් ඉවත් කරන එක. ඒක පොඩ්ඩක් ගර්භාෂ පිටිය හූරලා තමයි අයින් කරන්නේ. සමහරවිට මේ හූරණ එක ටිකක් වැඩි වුණොත් ගර්භාෂ පිටිය තුවාල වුණොත් එහෙම සමහරවිට ඇතුලේ ඇලීම් වගේ දේවල් එන්න පුළුවන්. අන්න ඒ වගේ තත්ත්වයක් ආවොත් අෂමාන් සින්ඩ්‍රෝම් කියලා අපි කියන්නේ. සමහරවිට ඔසප් වීමේ සංකූලතාවක් එන්න පුළුවන්. පිළිසිඳ ගැනීමත් අඩු වෙන්න පුළුවන්. නමුත් මේක තරම කොමන් දෙයක් නෙමෙයි කලාතුරකින් සිද්ධ වෙන දෙයක්. ඒ ඇරුණාම විශේෂයෙන්ම මොෂ් කළා කියලා ලොකු ප්‍රශ්න එන්න තියෙන chance එක අඩුයි. නමුත් abortion එකක් වුණොත් වඩා සුදුසු ක්‍රමය තමයි එක්කෝ ඉබේම කල්ලේ හරි තියෙන pregnancy එකේ products වගේ දේවල් ඉවත් වෙන්න ඉඩ හැරෙන එක. ඒක සමහරවිට යම් කාලයක් ඔබට ඉන්න සිද්ධ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක තියෙනවා සමහර බෙහෙත් වර්ග පාවිච්චි කරලා අපිට කල්ලේ ඉවත් වෙන සලස්වන්න පුළුවන්. මට හිතෙන්නේ මේ දෙක සාර්ථකුන් නැත්නම් අපිට වොෂ් කරනවා වගේ ERPs වගේ ප්‍රොඩක්ට් මේකට යන එක සුදුසු වෙන්න පුළුවන්. වයිෆ්නේ තවත් patient කෙනෙක් යොමු කරලා තියෙනවා ගැටලුවක්. මෙයාගේ මේ regular periods තියෙන patient කෙනෙක් ඒ කියන්නේ යට හරියටම දවස් 28න් ගොඩක් වෙලාවට periods හැදෙනවා කියලා. හැබැයි කලාතුරකින් දවසක් දෙකක් එහෙට මෙහෙට වෙනවා කියලා. එතකොට මෙයාට මෙන්සස් වෙලා දවස් 12න් ડોක්ටර් කෙනෙක් ළඟට ගිහිල්ලා මෙයා ස්කෑන් එකක් කරලා බලලා තියෙනවා. එතකොට ડોක්ටර් කියලා තියෙනවා මෙයාගේ ඩිම්බ මෝරණ එකේ ප්‍රශ්නයක් තියෙනවා. ඒකට බෙහෙත් දීලා තියෙනවා. එතකොට මේ තත්ත්වය මොකක්ද? එහෙම වෙන්න හේතු මොනවද කියලා තමයි එයා අහන්නේ. ඒකෙත් එයාගේ වයස සඳහන් වෙලා නැහැ. වයස සඳහන් වෙලා නැහැ. කාරණා දෙකක් ඉස්සෙල්ලා බලන්න අවශ්‍යයි. වයස එකක්. අනිත් එක තමයි ඩිම්බකෝෂ සමහරවිට ස්කෑන් පරීක්ෂණයක් කරලා බලන්න පුළුවන් ඩිම්බකෝෂ හොඳට බිත්තර තියෙනවද කියලා. සාමාන්‍යයෙන් ක්‍රමවත්ව උසප් චක්‍රයේ උසප් සිද්ධ වෙන කෙනෙක්ගේ සාමාන්‍යයෙන් අපි සලකන්නේ බිත්තර මේරීමේ ක්‍රියාවලියත් සාමාන්‍ය විදිහට වෙනවා කියලා. හැබැයි සමහර කොටසක් ඉන්න පුළුවන් මෙන්සස් පිළිවෙලට හැදෙනවා ඒත් හරියට බිත්තර මෝරන්නේ නැති. එතකොට ඒ වගේ අවස්ථාවලදී බිත්තරත් ඩිම්බකෝෂය හොඳට තියෙනවා නම් අර මේ වෛද්‍යවරයා කලින් කිව්වා වගේ කලින් යෝජනා කළා වගේ අර මෙඩිසින්ස් ඒ කියන්නේ ඕරල් මෙඩිකේෂන්ස් දෙන එක තමයි අපි කරන්නේ. සමහර ලාවට එතකොටත් බිත්තරයක් මෝරලා ඇවිල්ලා තිබෙන්නේ නැත්නම් ඒ දෙන මාත්‍රාව ක්‍රමක්‍රමයෙන් වැඩි කරන එක තමයි සිද්ධ වෙන්නේ. සමහර ලාවට බොන බෙහෙත් වලට අමතරව ඉන්ජෙක්ෂන්ස් වගේ දේවල් දෙන්නත් පුළුවන්. මම මේ කියන්නේ ඩිම්බකෝෂය හොඳට බිත්තර සහිත එක්කෙනෙකුට කරන්න පුළුවන් දේවල්. ඉතින් බිත්තරයක් තිබුණේ නැති පමණින්ම කලබල වෙන්න එපා. ඊට අමතරව තවත් කරන්න පුළුවන් ප්‍රතිකාර ක්‍රම තියෙනවා. සමහරවිට මාත්‍රා වැඩි කරන එකෙන් එහෙම නැත්නම් වෙනත් ප්‍රතිකාර ක්‍රම ඒ කියන්නේ ඉන්ජෙක්ෂන්ස් වගේ දෙයකට යොමු වෙන එකෙන් ඔබට මොර බිත්තරයක් හදා ගන්න පුළුවන් වෙයි. එකක් අහලා තියෙනවා වයිෆ්මනි, is there any possibility to get pregnant at the age of 35? Is it okay to try naturally? I have a hypothyroidism history but now controlled. So yeah, you can get pregnant at 35, no issues. You can try naturally. Important thing is don't try too long. Maybe 6 months or 1 year. If you don't get pregnant, go to a doctor and get the checkups and then you can decide on whatever the method. එහෙම නැත්නම් ඔබට checkups කලින් කරලා ඔබේ ගැටලුවක් නැත්නම් ඔබට සාමාන්‍ය විදිහට try කරන්න පුළුවන්. මම හිතන්නේ ඒ ක්‍රමේ වඩා සුදුසු වෙන්න පුළුවන් ඔබේ වයස 35 කින්දා. ඒ කියන්නේ පුරුෂයාගේ ශුක්‍රාණු තත්ත්වය ඔබගේ වෙනත් රෝග තත්ත්වයන් මොනවද තියෙනවද කියලා check කරලා බලන එක, ස්කෑන් පරීක්ෂණයක් කරලා බලන එක. ඒව ඔක්කොම හොඳයි නම් ටික කාලයක් සාමාන්‍ය විදිහට try කරන එකේ ගැටලුවක් නැහැ. නමුත් ගොඩක් කල් ඉන්න එපා. සාර්ථක ගුණේ නැත්නම් ඊළඟ step එකට යොමු වෙන එක වඩා සුදුසුයි. But you can get pregnant at 35. Very well, you can get pregnant. Yeah. Another question. We have been married for 8 years. My husband have erectile dysfunction since we got married. Suggest me a suitable way for having a baby. How bad? කියලා නෑනේ. The erectile dysfunction, if you have if your husband has severe erectile dysfunction, then of course there are some medications that can be tried on him to overcome this difficulty. If that is also not successful, then there are two issues here. One is the fertility problem. The other one is the sexual issue. I mean, if you are unable to have a penetrative sexual intercourse due to erectile dysfunction, that affects the sexual pleasure. So that is a different thing. If we just focus on the fertile issue, if you cannot have a penetrative sexual intercourse, then there is difficulty in getting pregnant. So for these patients, we can either try medication for a husband to try and overcome the issue, or we can go for something called IUI if he is able to produce a sample.
So most of these patients who are having erectile difficulties are able to produce semen by masturbation, and those samples can be used for what is called intrauterine insemination. So best thing is, of course, to meet a fertility specialist and discuss what can be done for your problems. Yeah. Okay, another question. How often we should have the intercourse during the fertile period? Every day or every other day? Can that affect the sperm count if it is done every day? So during fertile period, at least every other day, you have to have sexual intercourse. If you are able to have daily, that is also fine. When you have more sexual intercourse, the sperm number may go down, but the number of sperms with motility, better motility will increase. So general advice is to try and have sex every other day. That is because when the sperms are deposited in the female reproductive system, they are able to survive for about 48 to 72 hours. So if you have every other day, every 48 hours, you get a fresh sample of sperms entering the reproductive tract. So that is fine. That is totally enough. But if you are able and if you're okay to have every day, that is also fine. But at least every other day, you need to have sex. Doctor, just a follow-up question to somebody who already asked a question before. I think the person who referred to as having endometriosis, her age is 35. Yeah. She says, while going through the IVF process, is there anything I can do to improve the quality of the embryo? Dietary or lifestyle changes? I would say that also depends on the severity of endometriosis also. So if the endometriosis is mild, I think you can straight away go for IVF if you have decided to take that option. But otherwise, severe endometriosis, I don't think there is any special thing that you can do to improve the quality. Probably one thing you can do is you can have assessment of your general well-being and general health issues. And then if there are any vitamin deficiencies or anything that needs to be corrected, I think those things could be corrected and then go for IVF. One important thing that you need to be, that your doctor needs to assess when you have endometriosis, and if you're willing to go for IVF, is that whether he or she is able to access the ovaries comfortably while doing a vaginal scan. Because you know that in IVF, we have to do a surgical procedure to retrieve eggs from the ovaries. And sometimes in patients who are having endometriosis, the ovaries may be less accessible or sometimes inaccessible as well. So in those instances, we might not be able to vaginally retrieve eggs. I think that is more important in your case. You need to have a general assessment, ultrasound scans, and also assess whether there are any chocolate cysts or anything in your ovaries. And we may have to, you may have to go through what is called a long protocol in IVF. There are different protocols that we use depending on the problems you have. So in cases where there is adenomyosis or endometriosis, we will have to use a different protocol in IVF stimulation. But I would say you can follow the general lifestyle, the advised lifestyle and the dietary modifications. There's nothing very specific that you need to change if you're following that. Dr. අපේ ගොඩක් patients ලට තියෙන ගැටලුවක් තමයි සරු කාලය කොහොමද calculate කරගන්නේ කියන එක. ඒක ගැන අපි චුට්ටක් කතා කරමුද? සරු කාලය ගැන අපි දැන් ඇත්තටම විශේෂයෙන් කතා කරන්නේ නැහැ. නමුත් ප්‍රශ්නය අහුව හින්දා සාමාන්‍ය දෙන advice එක තමයි බබෙක් බලාපොරොත්තු වෙනවා නම් every other day regularly sexual intercourse කරන්න කියන එක. හැබැයි සමහර අය ඉන්න පුළුවන් husband and wife තැන් දෙකක වැඩ ගන්න. ඒගොල්ලන්ට හැම වෙලේම එන්න බෑ. අන්න ඒ වගේ අවස්ථාවලදී fertile period එකේ නැත්නම් සරු කාලය දැනගන්න එක වැදගත් වෙන්න පුළුවන්. හැබැයි මේක අපිට කියන්න පුළුවන් වෙන්නේ අර regularlyම menses හැදෙන කෙනෙකුට තමයි. irregularly menses හැදෙන කෙනෙක්ගේ හරියටම අපිට කියන්න බෑ සරු කාලය මොකක්ද කියලා. අපි හිතමු උදාහරණයක් විදිහට දවස් 28න් පිළිවෙලට menses හැදෙන කෙනෙක් කියලා. ඒතර ඒ වගේ කෙනෙක්ගේ සරු කාලය කියලා අපි ගන්නෙ මම සලකන්නේ 12 වෙනි දවසේ ඉඳන් 16 වෙනි දවස් දක්වා. සමහර කෙනෙක් ඉන්න පුළුවන් 10 වෙනි දවසේ ඉඳන් 18 වෙනි කියලා. නමුත් වැඩිපුරම chance එක තියෙන්නේ cycle එකේ මැද හරියේ වෙන්න, يعني විතරේ පිට වෙන්න. ඒතර 12 16 කියන කාලේ range එක ඇතුළ තමයි වැඩිපුර chance එක තියෙන. සමහර ලාවට ඔබට පුළුවන් නම් 10 වෙනි දවසේ ඉඳන් 18 වෙනි දවස වෙනකම් try කරන එකේ කිසි වැරද්දක් නැහැ. ડોક્ટર සයිකල් එක ගැන කතා කරපු නිසා මේ ප්‍රශ්නේ වුණා තියෙන එක්කෙනාගේ වයස අවුරුදු 28යි ටිකක් මහතයි කියලා කිව්වා. මෙන්සස් වුණේ නොවැම්බර් 20, දෙසැම්බර් 24, ජනවාරි 26. මේ සයිකල් එක අක්‍රමවත්ද? නොවැම්බර් 20, දෙසැම්බර් 24, ජනවාරි 26. නෑ අක්‍රමවත් නෑ. තවත් කෙනෙක් අහලා තිබ්බා මහත ප්‍රශ්නයක්ද කන්සීව් මහත
හොඳම ශරීර ස්කන්ධ දර්ශකයේ තියෙනවා නම් තමයි හොඳම. BMI කියලා අපි එකට කියන්නේ body mass index. ඒක සාමාන්‍යයෙන් ආසියානු කලාපයේ කෙනෙක්ගේ මම හිතන්නේ 23.5ට වඩා අඩුවෙන් තමයි තියෙන්න ඕනේ. ඊට වැඩිය 1.30 අතර තියෙනවා අපි කියන්නේ overweight කියලා. 30ට වඩා වැඩි නම් අපි තරබාරු කියන්නේ obese කියලා ගන්නෙ. ඉතින් fertility treatment එකට යනවා නම් අපි යෝජනා කරන්නේ BMI දර්ශකයේ අඩුම ගානේ 30කට වඩාවත් අඩුවෙන් තියෙන්න ඕනේ කියලා. BMI කියලා කියන්නේ ඔබේ බර බෙදන්න ඕනේ ඔබේ උසේ වර්ගයෙන්. එතකොට ඔබට BMI අගේ මොකද්ද කියලා බලා ගන්න පුළුවන්. BMI අගේ 30ට වඩා වැඩි වුණොත් මම හිතන්නේ ටිකක් ආහාර පාලනය කරලා ටිකක් ව්‍යායාම කරලා ඒක අඩු කරගෙනම fertility treatment එකට යන එක හොඳයි. ඒක හේතු තමයි ටිකක් pregnant වෙන්න හැකියාවත් වැඩි වෙනවා. ඔබේ වෛද්‍යවරයා ඔබට දෙන යම් ප්‍රතිකාර සාර්ථක වෙන්න හැකියාවත් වැඩි වෙනවා. ඒ වගේම pregnant වුණාට පස්සේ අර සංකූලතා ඇති වෙන chance එක ටිකක් අර miscarriages එන්න තියෙන risk එක අඩු වෙනවා. දියවැඩිය තත්ත්වයන් pressure වගේ තත්ත්වයන් ඉන්න තියෙන හැකියාවලුත් වැඩි වෙනවා. BMI අගේ අපිට හොඳ යෝග්‍ය විදිහට පාලනය කරගන්න බැරි වුණා. ඒකින්ද BMI ගේ අර optimal තැනක තියාගන්න එක වඩා සුදුසුයි pregnant වෙන්න කලින් ඉඳලා. අපිට කලින් ප්‍රශ්නය යොමු කරපු patient කෙනෙක් වයස මුලින්ම කියලා තිබුණ නැති patient කෙනෙක් ආයමත් අපිට සඳහන් කරලා තියෙනවා. මෙයාට වයස 29යි. මේ patient ගේ ප්‍රශ්නේ වෙලා තිබුණේ menses හරියට වෙනවා. ඒත් එකක් නෑ කියලා තමයි වෙන වෛද්‍යවරයෙක් කියලා තිබුණේ. මේ patient අහන්නේ මේක PCOS තත්වයක්ද කියලා. එහෙම කියන්න බෑ. PCOS කියලා කියන්න බෑ. සමහරවිට දැන් අපි හිතමු menses පිළිවෙලට හැදෙනවා කියන්නේ. හැදෙනවා විතරක් තිබෙනවා කියලා. ඒක පමණින්ම PCOS කියලා ගන්න බෑ. PCOS එක අපි කියන්නේ ඒක හඳුනාගන්න නිර්ණායක කීපයක් තියෙනවා. ඒ නිර්ණායක හොයාගන්න පුළුවන් වුණොත් පරීක්ෂණ කරනකොට ඒ කියන්නේ ඇසස් කරලා බලනකොට එතකොට තමයි polycystic ovarian syndrome කියලා අපි හඳුන්වන්නේ. polycystic ovarian syndrome ඒක නැතුව විතර මොරන් නැති අවස්ථා තියෙනවා. ඒකින්ද මම හිතන්නේ දැන් දෙපාරක් විතරනේ බේත් අරගෙන තියෙන්නේ. සමහරලාට මම හිතන්නේ ඊළඟ පාරට ඔබේ වෛද්‍යවරයා මාත්‍රාව වැඩි කරලත් ඇති. ඉතින් ඒක කලබල වෙන්න එපා. අපි මම හිතන්නේ තවපාරක් බලන්න මොකද වෙන්නේ කියලා. එසේ වූ පමණින්ම polycystic ovarian syndrome කියලා කියන්න බෑ. වයස 29 කියලා කියන්නේ තරුණ වයසක්. අපි ඒකට ඒ වයසේ විතර අඩු වෙයි කියලා බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම හිතන්නේ එහෙම ලොකු ප්‍රශ්නයක් තියෙන විදිහක් නැහැ. ඒකින්ද එච්චරම කලබල වෙන්න එපා. ડોක්ටර් අපිට IVF කරපු patient කෙනෙක් කරලා දැනට positive වෙච්ච patient කෙනෙක් සර්ගෙන් ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා. මෙයා අවුරුදු 5කට පස්සේ පළවෙනි වතාවට තමයි pregnant වෙලා තියෙන්නේ. එයාගේ වයස 43යි. එතකොට කලලේ මෙයාට ඒ කලලේ wash කරන්න උනා සති 9කින් heart beat එක වැඩ කරන්නේ නැහැ කියලා. ඊට පස්සෙත් IVF එකක් කරලා තියෙනවා 2002 දී. ඒකෙන් හරි ගිය කලලේ මාසෙයි තිබුණේ. ඊට පස්සේ ස්කෑන් එකේදී කලලේ පෙන්වුවේ නැති නිසා ડોක්ටර් බෙහෙත් නැවතුවා. ඊට පස්සේ අවුරුද්දකින් තමයි බෙහෙත් කරන්නෙම නැතුව ඉබේටම හරි ගිහිලා තියෙන්නේ. දැනට මම ෆිෂ් ඔයිල් කරලක් සහ ෆෝලික් ඇසිඩ් ගන්නවා. ෆිෂ් ඔයිල් එක මගේ ඒජ් එකත් එක්ක ගත්තට වැඩි නෑ නේද සර් කියලා අහන්න තියෙන්නේ. ඒජ් එක කීයද? 43යි සර්. and සති කීයද දැන් pregnancy කියලා නෑ. නෑ සර්. Folic ගන්න කියලා නෑ තාම. ප්‍රශ්නයක් නෑ. ෆෝලික් ඇසිඩ් එක ෆිෂ් ඔයිල් ගත්තා කියලා කිසි ගැටලුවක් වෙන්නේ නෑ. ෆිෂ් ඔයිල් ගන්න එක වඩා සුදුසු වෙන්නත් පුළුවන්. දැන් සාධක එනවා. ඒක කලලේ අර කලලේට ඉතා යෝග්‍යයි ෆිෂ් ඔයිල් ගන්න එක කියලා. ඒකින්ද ෆිෂ් ඔයිල් ගන්න එක ප්‍රශ්නයක් නෑ. වෛද්‍යතුමනි තවත් සිංහල බෙහෙත් ගැන මේ දේවල් ගැන කතා කරලා තියෙනවා. ඒත් එක්කම එන ප්‍රශ්නයක් තමයි බොඩි හීට් එක ගැන. අපි ඒක ගැන චුට්ටක් කතා කරමුද? බොඩි හීට් එක ගැන කියන්නේ හීට් එක බලපානවද බබෙක් පිළිසිඳ ගැනීම සමග? බොඩි හීට් එක සබ්ජෙක්ටිව් නේ. ඒක ඔබ්ජෙක්ටිව් ඇසෙස්මන්ට් එකක් නෙමෙයි. සමහරව ඇවිල්ලා කියනවා මගේ ඇඟ උෂ්ණයි කියලා. ඒක එයාට දැනෙන විදිය. සමහර ලාවට එක තත්ත්වයන් හින්දා බොඩි හීට් එක වැඩි වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් එimhe තයිරොයිඩ් ග්‍රන්ථියේ යම් වෙනස්කම් එනකොට. නමුත් මම හිතන්නේ නම් බොඩි හීට් එක ගැන අපි එච්චර කලබල වෙන්න ඕනේ නැහැ. ඔබේ අනිකුත් කරලා තියෙන පරීක්ෂණ සාමාන්‍ය තත්ත්වයේ තියෙනවා නම්. සාමාන්‍ය මම හිතන්නේ සිංහල ඒ පැත්තේ තමයි බොඩි හීට් එක ශරීර උෂ්ණය ගැන කතා කරන්නේ. සිංහල බේත් ගැන මගේ එච්චර දැනුමක් නැහැ. general well-being IVF සම්බන්ධයෙන් දෙයක් මොනවාරි කියන්න තියෙනවද? No particular question, but anything general advice you can give on the subject? Like for somebody who's wanting to try IVF.
නෑ මට හිතෙන්නේ වැදගත්ම දේ කියලා හිතෙන්නේ ගොඩක් අය අපිට එන කපල්ස් ගත්තට පස්සේ පේනවා ගොඩක් කල් ඒගොල්ලෝ try කරලා තියෙනවා එක ප්‍රතිකාර ක්‍රම සමහර වෙලාවට අපේ fertility treatment වලට යනකොට වැදගත්ම දේ තමයි එක ට්‍රීට්මන්ට් එකක් try කරලා උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ලෙට්‍රසෝල් වගේ අර කලින් patient කෙනෙක් කිව්වා වගේ ප්‍රතිකාර ක්‍රමේ try කරලා සාර්ථක වුනේ නැත්නම් අපි ඊළඟ steps වලට මාරු වෙන එක ඉතාල වැදගත් එකම ප්‍රතිකාරයේ දීර්ඝ කාලෙක ඉන්නේ නැතුව සමහර ලාවට අපිට හම්බ වෙනවා patientsලා IUIs ඒ කියන්නේ ධාතු තැන්පත් කිරීම ගොඩක් කරපු 10 12 කරපු ඉන්නවා. ඒත් සමහර ලාවට ඒ IUI ඔක්කොම ප්‍රතිකාර ක්‍රම බලපුවාම නලදරු තාක්ෂණය වගේ සාර්ථක ප්‍රතිකාර ක්‍රමයක් try කරන්න පුළුවන් තරම් වේදම් කළත් ඉවරයි. ඉතින් මට හිතෙන්නේ ජෙනරල් මෙසේජ් එකකට දෙනවා නම් වැඩිය හොඳ වැඩිය මට කියන්න තියෙන්නේ ගොඩාක් එකම ප්‍රතිකාරය කර ඉන්න එපා. වඩා සුදුසුයි ඔබේ යම් ප්‍රතිකාර ක්‍රමයක් සාර්ථක වෙන්නේ නැත්නම් ඊළඟ ප්‍රතිකාර ක්‍රමයට මාරු වෙන එක. නලදරු තාක්ෂණය කියන එක ටිකක් අනිත් ප්‍රතිකාර එක්ක බලනකොට ටිකක් වේදමින් වැඩි. එතකොට හැබැයි වැදගත් දේ තමයි ඒක සාර්ථක වෙන්න තියෙන chance එක වැඩි. හැබැයි මෙහෙම දෙයක් මට කියන්න ඕනේ. හැම කෙනාටම නලදරු තාක්ෂණය අවශ්‍ය නැහැ. සාමාන්‍ය මද ස්වභාවයේ පෙළන අපි හිතමු 100 දෙනෙක් ගත්තොත් ඒ 100 දෙනාගෙන් අපි හිතමු බහුතරයක් 90ක් විතර අනිත් ප්‍රතිකාර ක්‍රම වලින්. ඒ කියන්නේ දෙන බෙහෙත් වලින් සමහරවිට බර අඩු කරගන්න එකෙන් සාමාන්‍ය විදිහට බිත්තර මෝරන්නේ දෙන බෙහෙත් එකකින් ධාතු තැන්පත් කිරීම වගේ දේවල් වලින් ප්‍රෙග්නන්ට් වෙනවා. 10%කට වගේ ඒ කියන්නේ මද ස්වභාවයේ තියෙන එකකින් 10%කට වගේ තමයි නලදරු තාක්ෂණය අවශ්‍ය වෙන්නේ. හැබැයි ඒ 10% අපි ඉක්මනට අඳුර ගන්න ඕනේ. එතකොට ඒ 10%ට අය දිගටම IUI කර හිටියා කියලා සාර්ථක වෙන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට වඩා යෝග්‍ය දේ ඔබ යම් ප්‍රතිකාර ක්‍රමයක් කළා ඒක සාර්ථක වුනේ නැත්නම් ඊළඟ ප්‍රතිකාර ක්‍රමයට කොහොම හරි යන එක. මොකද දරුවෙක් හදාගත්තොත් දීර්ඝ කාලයකටනේ සමහර ලාවට ඔබ ගොඩාක් කාලයක් දරුවෙකුට උත්සාහ කළා ඔබේ වයසත් සැහැණ කාලයකට ගියාට පස්සේ IVF තාක්ෂණයෙන් උනත් ඔබ හදාගන්න අමාරු වෙන්න පුළුවන්. ඒ හින්දා තීරණය ඉක්මනට ගන්න එක වඩා සුදුසුයි. ඒකට සුදුසුකම් තියෙන වෛද්‍යවරයෙක් සහ අත්දැකීම් තියෙන වෛද්‍යවරයෙක් ගාවට යොමු වෙන එක තමයි හොඳ. අපිට තවත් ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා. ડોක්ටර් මගේ ස්කෑන් එකේදී කිව්වා ඩිම්බ කෝෂ පොඩි ඒ නිසා ඩිම්බ මෝරන්නේ නැහැ කියලා. ඒක හොඳ කරන්න පුළුවන් තත්වයක්ද කියලා අහලා තියෙනවා. එයාගේ වයස කියලාත් නැහැ. වයස සඳහන් කළා නැහැ. ඩිම්බ කෝෂ පොඩි කියන්නේ සාමාන්‍යයෙන් අර දැන් ඩිම්බ කෝෂයක් මං කියවනේ ඉස්සෙල්ලා ඩිම්බ කෝෂ තමයි බිත්තර ඩිම්බ තියෙන්නේ. ඒතකොට සාමාන්‍ය හොඳට ඩිම්බ තියෙන ඩිම්බ කෝෂයක අපි බලාපොරොත්තු වෙන එක්තරා සයිස් එකක් තියෙනවා. ඩිම්බ ප්‍රමාණය අඩු වෙන සමහරවිට ඩිම්බ කෝෂ කුඩා වෙන්න පුළුවන්. තියෙන ප්‍රමාණයට වඩා සයිස් එක අඩු වෙන්න අපි කියනවා ඇට්‍රොෆි වෙනවා කියලා. එතකොට ඒ වගේ තත්ත්වයක් නම් තියෙන්නේ. ඒ කියන්නේ ඩිම්බ කෝෂයේ බිත්තර අඩු තත්ත්වයක් නම් තියෙන්නේ. අන්න එතකොට අලුතෙන් බිත්තර හදාගන්න ක්‍රමයක් නම් දැනට නැහැ. එතකොට සමහරවිට ඉදිරි කාලයේ එක ස්ටෙම් සෙල් රිසර්චර්ස් ඒ වගේ එක ක්‍රම එන්න පුළුවන්. දැනට ලෝකේ ප්‍රතිකාර ක්‍රමයක් විදිහට එහෙම මොනවත් පාවිච්චි වෙන්නේ නැහැ. ඒතර බිත්තර ගොඩාක් අඩු කෙනෙක් නම් බිත්තර අන්‍ය වගේ අවස්ථාවලදී දායක බිත්තර වලට වගේ යොමු වෙන්න අවශ්‍ය වෙනවා. Now patient කෙනෙක් අහලා තියෙනවා sir what is the daily dose of folic acid? I'm getting 3 pills a day as prescribed earlier by a VOG. Is it okay to continue? I'm 35 years old. That is okay. What I usually prescribe is 1 milligram, that's 1 tablet a day. The general requirement is around 400 micrograms. So that should be fine, but even if you take more than that, that is okay. හැබැයි වෙන මොන හරි ප්‍රශ්න තියෙනවා. If you have like obesity or diabetes, we might increase the dose, sometimes even up to 5 milligrams. අපිට යොමු වෙලා තියෙන ප්‍රශ්න ඒ ප්‍රමාණයි ડોක්ටර්. ඒත් එක්කම අපේ කාලයත් විහිලා ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අපිත් එක්ක හෙමස් හොස්පිටල් අපිත් එක්ක එකතු වුණා ඔයාලා හැමෝටම අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි මම හිතනවා ඔයාලගේ තිබ්බ ගොඩාක් ගැටලු වලට උත්තර ලැබෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි අපිට තියෙන සීමිත කාලය තුළින් අපි පුළුවන් තරම් ඔයාලගේ ප්‍රශ්න වලට පිළිතුරු සැපයුවා. ඒ වගේම තමයි ඉදිරියේදීත් අපි බලාපොරොත්තු වෙනවා මේ වගේ සෙෂන් එකකින් ඔයාලගේ තියෙන ගැටලු निराකරණය කරන්නත් ඒ වගේම
ඔයාලගේ ඩ්‍රීම් එක සක්සස් කරගන්න උදව් වෙන ෆර්ටිලිටි අපි ටීම් එකක් විදිහට ඒ වගේම තමයි ඔයාලගේ ඩ්‍රීම් එක සක්සස් කරගන්න අපි හේමස් පවුලක් විදිහට ඔයාලට උදව් කරන්න තවත් ප්‍රෝග්‍රෑම් එකක් රෙඩි කරලා තියෙනවා 28 වෙනිදා මේ මාසේ 28 වෙනිදා ඕපන් ඩේ ෆර්ටිලිටි ඩේ එකක් අපි සූදානම් කරලා තියෙනවා එදාට අපි වෛද්‍ය උදාර ජයවර්ධන සහ වෛද්‍ය සුරංග හෙට්ටිපතන මේ වෛද්‍යවරුන් දෙදෙනාම ඔබලාට නොමිලේ ඔබලාගේ ගැටළු වලට පිළිතුරු සපයන්න ඒ වගේම එදාට ඇවිල්ලා රෙජිස්ටර් වෙන ගොඩක් අයට ඩිස්කවුන්ට් එකක් ලබා දෙන්නත් ඒ වගේ ප්‍රෝග්‍රෑම් එකක් අපි රෙඩි කරලා තියෙනවා. ඉතින් එදා දවසට එන්න පුළුවන් හැමෝම ඇවිල්ලා සහභාගී වෙන්න ඔයාලගේ ඩ්‍රීම් එක සක්සස් කරගන්න අපි හැමෝම ඔයාලට උදව් කරන්න ලෑස්තියි. ඉතින් අද දවසේ එකතු වෙච්ච හැමෝටම ස්තුතියි.